ඉන්දියාව බිහිකරපු අතිදක්ෂ තුන්ගිරියව් ක්‍රීඩකෙක් තමයි කපිල් දේව් කියන්නේ. කපිල් දේව් වගේ තුන්ගිරියව් ක්‍රීඩකෙක් ඉන්දියාවේ මීමිරිකම් බිහිවිලා නැහැ කියන කතාව පිළිගන්න කතාවක්. මොකද ප්‍රතිකරුවෙක් විදිහට ඉතාම හොඳ දක්ෂතා දක්වා විතරක් නෙමේ කපිල් පන්දු යවීමිනුත් අංක 1 පන්දු යවන්නේ. මේ කපිල් දේව් කියන සුපිරි ක්‍රීඩකයා ගැන නෙමේ කියන්න යන්නේ. කපිල් දේව් කියන සුපිරි ක්‍රීඩකයෙක් ගැන. පසුගිය දවසක ඉන්දියාවේ මාධ්‍යයක් කපිල් දේව්ගෙන් ප්‍රශ්නයක් අහලා තිබුණා. ඒ තමයි අවසාන වසර 10 ලෝකයේ බිහිවුණු හොඳම ඩෙඩ් බෝලර් එහෙමත් නැත්නම් අවසාන පන්දු ආර හොඳටම යවන්න පුළුවන් පන්දු යවන්න කවුද කියලා. ඒකට කපිල් දේව් හරි අපූර්ව උත්තරයක් දීලා තිබුණා. අන්තිම අවුරුදු 10 බැලුවොත් ප්‍රතිකරුව තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ කැපිපෙන්නේ. ප්‍රතිකරුව තමයි තරඟ දිනෙව්වේ. ඒකත් එක්ක පන්දු යවන්නාට තියෙන තැන ගොඩක් අඩු වුණා කියලා තමයි මට පේන්නේ. හැබැයි ඒ කාලේ දිහා බැලුවම ප්‍රතිකරුව පීඩණයට පත් කරලා තරඟ දිනවපු පන්දු යවන්නෙක් විදියට හොදුපිලි සුනිල් නාරායන් මට හඳුන්වන්න පුළුවන්. ඔහුට පුළුවන් වුණා අන්තිම පන්දු ආරත් හොඳ පාලනයක් එක්ක යොමු කරන්න. ඒ එක පන්දු යවන්නෙක් මම දැකපු. හැබැයි අහපු ප්‍රශ්නෙට පිළිතුරක් විදියට දෙන්නේ පසුගිය අවුරුදු 10 15 ප්‍රතිකරුවන් වඩාත්ම පීඩණයට පත් කරලා තරඟ වැඩිම ප්‍රමාණයක් දිනවපු පන්දු යවන්න ලසිත් මාලිංග. මම හිතන්නේ නෑ ඔහු තරම් හොඳට අවසාන පන්දු ආර කීපය පීඩණයක් එක්ක යවන්න පුළුවන් පන්දු යවන්නෙක් පසුගිය කාලේ බිහි වුණා කියලා. මාලිංග තමයි මගේ තේරීම. මේ වගේ වීඩියෝ හැමදාම බලන්න අපේ channel එකත් එක්ක එකතු වෙන්න, අපිව subscribe කරන්න. ඒ වගේම cricket වලට කැමති යහළුවෙකුට බලන මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු cricket ලංකා තුලින් ඔබට සුබ දවසක්.